නමබුද්ධාය අද අපි චැනල් එකට සහසම්බන්ධ වෙලා වැඩ සිටින වැලිගෙපල ශ්‍රී මුදලින්දාරාම විහාරස්ථානයේ විහාරවාසී වැලිගෙපල පියරතන ස්වාමීන් වහන්සේ පාද නමස්කාර පූර්වකව පිළිගන්නවා අපේ චැනල් එක වෙනුවෙන්. ඇත්තටම අද කතා කරන්න අපි තේමාව කරගත්තේ නාගලෝක. ඇතර මේ දවස්වල සමාජ ජාලා බිබඩවිවල ඒ වගේම ලොකු ආන්දෝලනාත්මක කතිකාවතක් යනවා මේ දවස්වල හැම කෙනා අතරේ. ඇත්තටම අන්න ඒකෙන් තමයි අපි මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඇත්තටම නාගලෝක තියෙනවද? ඇත්තටම සාමාන්‍ය පුද්ගලයෙකුට නාගලෝකයට යන්න පුළුවන්ද? ඒ වගේම නාගලෝකයට ගිහිල්ලා ධාතුන් වහන්සේලා වැඩමවන්න පුළුවන්ද කියලා මේ වැඩවාසය කරන අපේ ස්වාමීන් වහන්සේගෙන් විමසන්න කැමතියි. ඉතින් මම ඔබටත් ආරාධනා කරනවා අප ආසා සම්බන්ධ වෙලා මෙන්න කතිකාවත ධර්මයේ. දරෝසනේ මහේචයේ ඇත්තරම මෙතන කතා කරන්න ඕනේ නාගලෝකයයි. ඔබතුමා කතා කරන්නේ අර පහුගිය කාලේ ආන්දෝලනාත්මකව සිදුවීමක් වුණ කැලණි විහාරයේට කැලණි රජ මහ විහාරයේට නාගලෝකයෙන් ධාතුන් වහන්සේලා වැඩමුවා කියන සිද්ධාමයේ මේ කතා කරන්නේ. ඒ සිද්ධාමයේ එක කතා කරනකොට දැන් ආනේ අත්‍තරම නාගලෝකයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ නමස්කාර වෙන්න භාග්‍යතුන් වහන්සේගේ දේශනා දෙස බලපුවාම බෞද්ධ සාහිත්‍ය දෙස බලපුවාම අත්‍තරම නාගලෝකයක් මේ නාගලෝකයේ දෙස ගැන කතා කරනකොට ඉස්සලාම බෞද්ධ සාහිත්‍ය ඉතිහාසය තුළ කතා කරන්නට යන්න තියෙන පළවෙනි තැන තමයි බෝසතාණන් වහන්සේ කිං සත්‍ය ගවේසි යුගයේ. කියන්නේ සත්‍ය කුමක්දයි සොයා යන කාලයේදී බුදුරජාණන් වහන්සේ බෝසතාණන් වහන්සේ වඩිනවනේ සේනානම් නියංගමට වැඩම කරපු බුදුහාමුදුරුවෝ සුජාතා සිටුදේගේ දුන්නු කිරුපිඩු වළඳලා පාත්‍රය නේරංජන නදියේ පාගල හරිනවා. එතන තමයි පළවෙනි සිදුවීම තියෙන්නේ. ඒ පාතල හරකුවාම උඩුගම් බලා යන මේ පාත්‍රය ගම් පතුලට කිදා වහයි. කිදා බැස්සම වෙන්නේ ඇත්තටම ඒ සඳහනේ ඒ කාරණාවල සඳහන් වෙන්නේ නාග ලෝකෙට මේක ගෙනිච්චයි පාත්‍රා ධාතුන් වහන්සේ. ඊට පස්සේ සඳහනක් වෙනවා තවත් තැනක සඳහන් වෙන්නේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ බෝසතාණන් වහන්සේ බුද්ධත්වයේ ලබනෝනේ. බුද්ධත්වයේ ලබුවම අපි දන්නවා අපි කවුරුත් දන්නවා සාහිත්‍ය තුල එතකොට දේශනා තුල දකින්නවා සස්සතිය වෙන්නේ කියලා. උන්වහන්සේ සස්සතිය වැඩි වෙනකොට 6 වෙනි සතිය මහා ධාරානිපාත වර්ෂාව. ඒ විලාවේදී උන්වහන්සේව ආරක්ෂා කරගන්න මුචලින්ද කියන නාගරාජයා ඇවිල්ලා ධරණයක් දරාගෙන උන්වහන්සේව පෙනගොබේ ආරක්ෂා කරන වැසෙන් තුනේ සතියක් ගිය තැන පූජාවලියේ සඳහන් වෙන සතියක් ගිය තැන නාගයා නික්මෙලා ඉවරලා කුමාර වේශයක් නොවාගෙන ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. එතකොට දැන් අපි කියන නාගලෝකයයි ඔබ කියන නාග දැන් මේ මිනිසුන් සිතාගෙන ඉන්න නාගලෝකය කියන්නේ දෙකක්. ඇත්තරම දෙකක්. මේ නාගලෝකය සඳහන් වෙන්නේ මේ නාගලෝකයේ තියනවා කියලා සඳහන් වෙන්නේ සමුද්‍රය. ඒ කියන්නේ මහා සාගරයේ මැද පත්ලි. මහා සාගරේ තමයි මේගොල්ලෝ වාසස්ථානය කරගෙන ඉන්නේ. මේක තමයි පළවෙනි කාරණාව. ඊට පස්සේ අපි දේශනා තුල දකින්නවනේ සමහර තැන්වලදී අපි දකිනවා බුදුරජාණන් වහන්සේගේ මේ නාග ලෝකයේ ගැන කතා කරන සෑහෙන කාරණාවක්. කැලණි විහාරය කියන සඳහනේදී බැලුවොත් එහෙම වර්තමානයේ ඒ සිදුවීම බොහෝ දුරට සමහරලාට සමාජය තුළ යම් ආකර්ෂණීය භාවයක් ලබා ගන්නට වෙන්න පුළුවන්. මොකද සමහර සිදුවීම් දැස සාසන ඉතිහාසයේ දැස බලනකොට ගිහියෙකුට ධාතුන් වහන්සේ නමක් ලබා දෙවිද ගැටලුවක් තියෙනවා. සමහර විට එක අවස්ථාවකදී මම අන්තර්ජාලය තුල දැක්කා මේ පුද්ගලයා
එක කාලෙකදී කියලා තිබුණා බුදු වුණා කියලා. එහෙම එහෙම සඳහනක් තිබුණා. ඒ වගේ එහෙම කිව්වොත් ඇත්තට මේක මිත්‍යාවක්. මොකද බුදුවරේ පහළ වෙලා ඉන්න යුගයක කිසිම ආකාරයකට බුදු කෙනෙක් පහළ වෙන්න බෑ. ඒක අපි හොඳාකාරවම දන්න කාරණාවක් මේ බුද්ධ දේශනාව අදාහ හදාරන හිඳ. ඊගාව කාරණාව තමයි දැන් සමහර වෙලාවට මේ කාරණා ඍජුවම ප්‍රතික්ෂේප කරන්න බෑ. හේතුව තියෙන්නේ බුදුදහම කියන්නේ මහා ආශ්චර්යමත් සිදුවීම් දින තෝතෙන්. මේ වගේ දේවල් ඇත්තරම සාමාන්‍ය දේවල්. ඇත්තරම සාමාන්‍ය දේවල්. ඊගාව කාරණාව අපි කතා කරනකොට මම දකින විදිහට අපි අහලා තියෙන බෞද්ධ සාහිත්‍යයේ එක විනය නීතිය පනවන්නේ බුදුරජාණන් වහන්සේ විනය නීතිය පනවන්නේ මිනිස්සෙකුට හැරෙන්න පැවිදි වෙන්න කිසිම කෙනෙකුට අයිතිය නැති බව. අපි දන්නවා උපසම්පදා වෙනකොට උපසම්පදා නෑ පැවිදි උපසම්පදා භූමියට පත් වෙනකොට විනයක් අහනවා විනය පදයක් අහනවා මිනිස්සෝසි කියලා. ඔව් ඔබ මිනිස්සෙක්ද කියලා අහන. ඒ වෙලාවේදී ආම්බන්දේ කියන්නේ. ඇයි එහෙම පණවන්න හේතුවක් තියෙනවා? බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න සමයේදීම නාගයින් එක නාග රාජේ සාසනයට ආසාව හිතිලා සාසනයට එනවා පැවිදි වෙන. ඒ නාග රාජයා කරන වැඩේ මිනිස් වේශයක් මවාගෙන ඇවිදින්. මිනිස් වේශය මවාගෙන සිවුරක් දරාගෙන එනවා සබුදුහාමුදුරේ බණහන්. ප්‍රශ්නේ තියෙන්නේ මෙයා නාගේ මිනිස්සෙක් නෙවෙයි. සද්ධාව තියෙන්න පුළුවන්. සද්ධාධික භාවයක් තියෙනවා නාගලෝ. නාගෙන් තුන තියෙනවා. ඒ සද්ධාව නිසා කරන්නේ මේ නාගයා එනවා. ඇවිල්ලා භික්ෂුන් වහන්සේගේ ස්වරූපය මවාගෙන බුදුරජාණන් වහන්සේ ඉදිරියේ දහම් ශ්‍රවණය කරනවා. ඊගාවට වෙන්නේ එක ස්වාමින්වහන්සේ රාත්‍රී කාලයේදී තම කුටියට වැඩියට පස්සේ එක කාරණාවක් තියෙනවා නාගෙන්ට මිනිස් වෙස්සේ මවාගත්තා මහේශායියේ. මිනිස් වෙස්සේ මවාගත්තත් නාගෙන්ට නිදා ගැනීම. එතකොට වැසිකිලි කැසිකිලි යාම තුළදී ආහාර ගැනීම තුළදී ඔවුන්ගේ සිය ස්වරූපෙට එන්න ඕනි. ඒක දේශනා පැහැදිලිවම සඳහන් වෙනවා. සිය ස්වරූපෙට එන්න ඕනි. ඉතින් අර නාගරාජයා කුටිය තුල භික්ෂූන් වහන්සේගේ ස්වරූපේ නෙමෙයි වැඩි කිය. අපි ඔය කතාව හොඳටම දන්නවනේ. අපි අහලා තියෙන බෞද්ධ සාහිත්‍යය තුළ. ඒ වෙලාවේදී බුදුහාමුදුරෝ ඔය එක ස්වාමීන් වහන්සේ නමක් කුටි පරීක්ෂා කරගෙන යනවා නව ස්වාමී මේ කියන්නේ ආගන්තුක ස්වාමීන් වහන්සේ සත්කාර කරනවා. ඒක භික්ෂුන් සමාජයේ තියෙන හරි අපූර්ව ලක්ෂණයක්. සත්කාර කරන්න යමු. ඒ අවස්ථාව තුලදී ඒ අවස්ථාවේදී අර පොඩි ස්වාමීන් රහත් වෙලා නැහැ ස්වාමීන් වහන්සේ. ඒ ස්වාමීන් වහන්සේ දකින විශාල නාගී බය වෙනවා. බුදුහාමුදුරන්ට කියලා කියන බුදුහාමුදුරනේ මහා විශාල නාගී. ඉන්න. ඒ වෙලාවේ බුදුහාමුදුරු කියනවානේ ඔබ වහන්සේ ගිහිල්ලා දොරට තට්ටු කරන්න තට්ටු කරාට පස්සේ ස්වාමීන් වහන්සේ නමක් කියන්නේ. ඒ එන ස්වාමීන් වහන්සේ මාගාවට කැඳවගෙන ඉන්න. ඒක සිදු වෙනවා. ඒ වෙලාවේදී බුදුහාමුදුරුවනේ ඔයා නාගීද්ද මනුස්සෙද්ද කියලා. ඔබ වහන්සේ නාගීද්ද කියලා අහනවනේ. උත්තර දෙන්නේ නැහැ. දෙවනි වතාවෙත් අහන. උත්තර දෙන්නේ නැහැ. තෙවනි වතාවේ අහනවා උත්තර දෙන්නේ. ඒ වෙලාවේ බුදුහාමුදුරුව කියනවා යම් බුදු කෙනෙක් ප්‍රශ්නයක් අහලා ඒ ප්‍රශ්නෙට උත්තරේ දැනගෙන උත්තර නොදෙන වානම් ඔහුගේ හිස හත්තඩකට වුකුනවා. බය වෙලා මං නාගී කියලා කියනවා. ඒ වෙලාවේදී නාගයාට සූර හැරදමා නාග භවන්ට යන්න කියලා කිව්වා. එතකොට ඒ කියන නාග ලෝකයයි අපි දකින නාග ලෝකය කියන එක වෙනස්. උදාහරණයක් විදිහට දැන් අපි කැලණි විහාරයේ සිදුවීම ගත්තොත් එහෙම. එතන කියන මණියක්කිත නාගරාජානන් වහන්සේ. ඇත්තටම විහිළුවනි මහේශායි. අපි ඒක පැහැදිලිව විහිළුවක් කියන්නේ මණියක්කිත නාගරාජයාගේ නාගරාජෙක් නෙවෙයි. නාග ගෝත්‍රය. නාග ගෝත්‍රය නාග වංශ නාග ලෝකයේ කියන්නේ දෙකක්. මේක වටහා ගන්න බැරිව අර කටබොරු කිව්වා දිවබොරු කියන්නේ නැහැ වගේ මේක වටහා ගන්න බැරිව මෙයාලා කියන මණියක් පිට නාගරාජා ආරාධනා කළා. හැබැයි එතන නාග ලෝකයේ කියන්නේ හිම්බේ.
ඒක පැත්තකින් ප්‍රතික්ෂේප කරන්න බෑ මොකද අපි දැක්කේ නැති හින්දා. සමහර කාරණා එයාලා කියන නිසා සමහර දේවල් විශ්වාස කරන්න මම නම් මේ කියන්නේ ඔබ ඇත්තටම ප්‍රඥාවෙන් දකින්න මේ කාරණාව. ප්‍රඥාවෙන් දැක්කේ නැත්නම් මේක ඇත්තටම විහිළුවක් වෙනවා. නගලෝ කැපිලා ඒ තුරු සයින්ස ඇත්තම නේ මම අහලා තියෙන ජයසේන නාගරාජු වෙන ඒ ජයසේන නාගරාජය ගැන කතා කරනකොට ඕක හරිම සිදුවීම ගැන කතා කරනවා මෙහෙමනේ බුදුරජාණන් වහන්සේ 540ක් සියලු සත්‍යයන් ධර්මයේ දේශනා කළා මහේශායි අපි දන්නවා බුදුහාමුදුරු පිරිනවම් පෑ වෙසක්පුර 15ක මේ වෙසක්පුර 15ක පොහොය දවසේ පිරිනවම් පෑවට පස්සේ බුදුහාමුදුරු ඒ රන් දෙන තුල ශාරීරික ධාතුන් වහන්සේලා දොහන අටක් තිබුණා කියලා කියනවා. මේ වෙලාවේදී විවිධ රටවල් වලින් කියන්නේ ඉන්දියාවෙම විවිධ ප්‍රදේශ ප්‍රාන්ත වලින් එනවා රජවරු ධාතුන් වහන්සේලා බෙදාගන්න. යුද්ධයක් ඇති වෙනවා. දොන ඝර්ජනාව කියලා සිදුවීමක් ගැන මේ මහා පරිනිබ්බාන සූත්‍රයේ සඳහන් වෙනවා. ඒ වෙලාවේදී ද්‍රෝණ බ්‍රහ්මණය කරන්නේ මේ ධාතුන් වහන්සේලා බෙදා දෙනවනේ. මේක තමයි සිදුවීම. මේ අවස්ථාව තුලදී නාග ලෝකේ ජයසේන නාගරාජය ආවා කියන ස්ථානයේ. ඇවිල්ලා ඒ කියන්නේ මිනිස් වෙෂයම අවාගෙන ඉන්නේ. මිනිස් වෙෂයම අවාගෙන ඉන්නේ. නිකන් නාගයාගේ ස්වරූපෙන් ඉන්නේ නැහැ. ඒ සිදුවීම. මේ වෙලාවේදී අපේ ද්‍රෝණ බ්‍රහ්මණය කරන්න මොකද? අර රජවරු කෝලාහල කරනකොට මහේශායි අර ධාතුන් වහන්සේ නැලී තිබුණු රන්දිනේ තිබුණු ධාතුන් වහන්සේලා දෙනවා තුන්නවා හිමීට ගන්නවා ධාතුන් දලදා වහන්සේලා එක ධාතුන් වහන්සේ නමක් ගන්නවා ගන්නකොට වැටෙනකොට කරන්නේ හිමීට කකුල් දෙකක් තියන මුවාව එක මතන ධාතුන් වහන්සේ දැන් සමහර අය කියන ධාතුන් වහන්සේ පෑගුවා කියලා පාගන මාතර සද්ධාව තියෙන පුද්ගලයෙක් මහේශායියේ මේ මේ ධාතුන් වහන්සේ නම පාදයිද කවදාවත් කරන්නේ නැහැ කිමීට අර කකුල් දෙකෙන් අපි සමහර දේවල් මුවා කරගන්නේ ඒ වගේ මුවා කරගත්තා වහා ගත්තා මේක දිලිසි දිලිසි පේන කොහෙටද නාග ලෝකෙට ඇසින නාග රාජයා මේ දකුණු දළදා වහන්සේ වඩම් වල කොහෙටද නාග ලෝකෙට තේරුණා ඒ අවස්ථාවේදී ලලාට ධාතුන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ විශේෂණ ඇති විශාලම ධාතුන් වහන්සේ. දැන් අපි දන්නවා කෝලිය වංශිකයන්ට දෙන්නේ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ශාක්‍ය වංශිකයයි උන්වහන්සේගේ මෑණියන්ගේ පරපුත කෝලිය වංශික. රාමදාමී ඉන්නේ. ඔවුන්ට දෙනවා ධාතුන් වහන්සේලා නෙලියක්. එක කොටසක් ලබා දෙනවා. මේ කොටස අරගෙන ගිහිල්ලා ගංගානම් ගම්තෙරේ අසල චෛත්‍යයක් හදලා මේගොල්ල වැඳුම් පුදුම් කරනවා රන් කරඬු වල තියෙන සිදුවීම මේක. ඊට පස්සේ ගංගා යම් කාලයකදී ගංගානම් නදිය ගලනකොට මේ චෛත්‍යය කඩාගෙන යනවා. කරඬුවට මුකුත් හානියක් වෙන්නේ නැහැ. කරඬුව ගංගානම් නදිය ගහගෙන යනවා. හරි. ගංගානම් නදී දහගෙන ගියාට පස්සේ මේක පේනවා දැන් බුදුරජාණන් පිහිටන්නේ බුදුරජාණන් වහන්සේ ඇත්තරම මේ ශාසනය අසිරියක් ශාසනය කියන්නේ පුතුම ආශ්චර්යයක් තියෙනවා සමහර මිනිස්සු ඇත්තරම පවපුර ගන්නවා සමහර කාරණාවලින් ඇත්තරම අවශ්‍ය නම් නිවන් දකින පුද්ගලයෙකුට නාග ලෝකයක් ඕනිද ඒව අදාළ නැහැ මහේශය ඇත්තරම අදාළ නැහැ මේ කාරණා බුදුහාමුදුරුවෝ යමක් පෙන්වලා දීලා දිනවනම් මේක ඒ විදිහටමයි වෙන්නේ වෙන විදිහකට වෙන්නේ නැහැ නේ ඒ උන්වහන්සේගේ තථාගතභාවයෙන් අපි භාග්‍යතුන් වහන්සේගේ ඒ තථාගතභාවයෙන් උන්වහන්සේ දෙයක් දේශනා කරන එක බොරුවක් වෙන්න විදිහක් නැහැ බොරුවක් වෙන්න විදිහක් නැහැ මොකද මේ අපි අහලා තියෙන ධම්මසප්පවත්තන සූත්‍ර දේශනාව තුළදී මේ පස්සකමානන්ට කියනවානේ මම මීට කලින් ඔයාලට බොරු කියලා තියෙනවද කියලා අහලා තියෙනවානේ මීට කලින් බුදු වෙලා තියෙනවා කියලා තියෙනවද කියලා අහනවානේ නේ මොකද බුදුහාමුදුරුවෝ බුදුවරු බොරු කියන්නේ බුදුරු බුරු කියන්නේ භාග්‍යතුන් වහන්සේ අපිට පෙන්වා දෙනවා ඇත්තම නාග ලෝකයක් කියලා එකක් තියෙනවා කියලා. මේ කරඬුව යනවා මහේශායි කොහෙදද දැන්? අර නාග ලෝකෙට ජයසේන මහා නාග රාජයා ගිහිල්ලා නාග භවන තුල කරඬුව තැම්පත් කළා තියෙනවා. මට මතක් වෙන්නේ දැන් නාග ලෝකය ගැන අපි විග්‍රහ කරන ඇත්තම නාග ලෝකයක් තියෙනවා කියලා.
මේ සාහිත්‍ය ඉතිහාසය දෙස බලනකොට, බෞද්ධ සාහිත්‍ය ඉතිහාසය දෙස බලනකොට පැහැදිලි කාරණාවක් තමයි මහේශායේ තූප වංශේ, ධාතු වංශේ වගේ වංශ කතාවල පැහැදිලිව සඳහන් වෙනවා. දැන් තූප මේ රුවන්, අපි දන්නවා රුවන්වැලි මහසෑයට ධාතුන් වහන්සේ වැඩමුවේ නාගලෝ. දැන් අපේ දැන් ධාතුන් වහන්සේලා, දන්ත ධාතුන් වහන්සේලා සතර නමගෙන් දෙනමක් ලක්දිව වැඩ ඉන්නවා. අපේ පින්වතුන් ඇත්තටම පින්වන්තයි. මේ ඇත්තටම මේ ලක්දිව බෞද්ධයෝ කියන්නේ පුදුම පින්වන්ත චරිත. මේ ලක්දිව රැකිලා තියෙන හේ නිසා අර නාගලෝකේ අර ජයසිරි නාගරාජයේ දකුණු දළදාවල ගිනිච්චි ඔය ධාතු කවුද ගේන්නේ? දකුණු දළදා වහන්සේ වඩම්මන්නේ කවුද? ධාතුන් වහන්සේ වඩම්මන්නේ, දකුණු දළදා වහන්සේ වඩම්මන්නේ අපේ මහදේ මහරහතන් වහන්සේ. උන්වහන්සේ තමයි වඩම්මන්නේ මේ ලලාට ධාතුන් වහන්සේ. ලලාට ධාතුන් වහන්සේ කොහොමද නාගලෝකෙට ගියේ? නාගලෝකේ ඉඳන් ලලාට ධාතුන් වහන්සේ වඩම්මන්නේ. ඒ අවස්ථාවේදී අපිට පැහැදිලිව පේනවා ඇත්තම නාගලෝකයක් කියලා තියෙනවා. ඇත්තම නාගලෝකයක් තියෙනවා. තව කාරණාවක්, තව ඉතිහාස කරුණක් සඳහන් වෙනවා. දැන් ඔය කැලණිය, කැලණිය කියන්නේ ඇත්තම නාග, දැන් නාගයින්ගේ පුරවරය. නාගයින්ගේ පුරවරයක් කියන්නේ නාග දොරටුවක්. කැලණිය ඇත්තම නාගයින්ගේ දොරටුවක් තියෙනවා. මොකද ඒක සාහිත්‍ය කතාවල ඉතිහාස කතා ජනප්‍රවාද තුලදී නිකන් ජනප්‍රවාදයක් කියන එකක් ආවට ගියාට හැදෙන්නේ නැහැ නේ මහච්චි. ජනප්‍රවාදයක් කියන්නේ. එතකොට අටුවාචාරින් වහන්සේලා නිකන් පුරුලියන් යන්නේ නැහැ. උන්වහන්සේලාට අවශ්‍ය නැහැ නේ එහෙම ලියන්න. එහෙම අවශ්‍ය නැහැ. මොකද වර්තමානයේ නම් එහෙම කරා කියලා කියන්න පුළුවන් කමක් තියෙනවා. මොකද අතීතයේ වැඩිහිටියෝ බහුතරයක් සාමණේරයන්සේලා ශ්‍රද්ධාවෙන් සසුනට ගත වෙච්ච ගොඩක්ම ශ්‍රද්ධාවෙන් මහවංශේ තාඳු මේ වගේ දේවල් පූජාවලියෙන් වගේ ලියෙන්නේ නිකන් ආවට ගියාට ලියෙන්නේ නැහැ. ආවට ගියාට මේ කාරණා එකක්වත් වෙන්නේ නැහැ. හැබැයි අපේ බුදුහාමුදුරෝ 8 වෙනි වසර වඩිනවා ලංකාවට. මම ලංකාවේ නාගලෝකේ දැන් කැලණී විහාරයේ සම්බන්ධ තියෙන කාරණා මම කියන්නේ. ඇයි මහේශායේ බුදුහාමුදුරෝ දැන් උච්චර මහා කරුණ කාරණිකයන් වහන්සේ. ඇයි අච්චර නගින්න බැරි කන්දක් මුදුන කියලා සිරිපාල් පිටෙන්නේ? ඇත්තටම ප්‍රශ්නයක් නේ. සමහර වෙලාවට අපේ බෞද්ධයින් අපෙන් අහන ප්‍රශ්නයක් ගැටලුවක්. ඒ තරම් බොළඳ ශ්‍රද්ධාවක් තියනයි ඉන්නේ. හැබැයි බුදුහාමුදුරුවන්ට සමන්ත කූට පර්වතයේ වාම සිරිපා පිටවන්න හේතුවක් තිබුණානේ. ප්‍රධානම හේතුව තමයි බලන්ද කොච්චර අපහසුයෙන් වුණත් අපේ බෞද්ධයෝ වඳිනවනේ අර කන්න මුතුනට ගිහිල්ලා. අර විහෙසෙන් විහෙස කරලෙස ගිහිල්ලා කකුල් ඉදරාව එහෙම නැ තුන් සරණේ කියාගෙන බුද්ධාන් සරණේ කියාගෙන යන්නේ අපේ අම්මලා. එහෙම යන්නේ. එහෙම ගිහිල්ලා අර මළුවට යනකොට මුන තරම් හදවත සතුටක් දැනෙනවා. මුන තරම්. හැබැයි මේ විතරනකෝ. ඕක වහණයෙන් ගිහිල්ලා වැඳලෙන්න පුළුවන් තරඟ තිබුණා නේද? ඇත්තර මේක වටිනාකම අඩුයි. දේශනාවේ සඳහන් වෙනවා එක ස්ථානයේ ඔය කැලණි ගම් පතුලි රළෙන් මුවා වෙන තැන, කියන්නේ ඔය කැලණි ගඟ මුහුදට කිට්ටු වෙන තැන නාගයන්ගේ දොරටුවක් තිබුණා කියලා. ඒක හේතුව තමයි අතීතයේ හිටිය ලංකාවේ ගෝත්‍රිකයෝනේ. දැන් නාග ගෝත්‍රිකයෝ කියන්නේ නාගයන් වන්දනා කරපු පිරිස. කැලණි, කැලණි වෙහෙර, කැලණි එතකොට පාලනය කරන්නේ අපි චූලෝදර මහෝදර අපේ මේ උතුරු පැත්ත පාලනය කරන. ඒ විදිහට කැලණිත් පාලනය කරන්නේ. නාග ගෝත්‍රය කියන්නේ නාගයන් පුදපු පිරිස. ඉතින් ඒ පිදුම් ලබන්න මිත්‍යා දෘෂ්ටික නාගයන් වෙනවා ඒ ස්ථානයේ. බුදුහාමුදුරු 8 වෙනි වර්ෂයේදී වඩින ලංකාවේ මිහිතලේ වඩිනවා. වැඩම කළ කැලණියේදී ඉස්සෙල්ලම උන්වහන්සේ කැලණි ගඟේ පෑන් පහසු වෙනවා. පෑන් පහසු වෙනවා. ඒ විලාවේදී නාගිය ඉල්ලීමක් කරනවා බුදුහාමුදුරුවනේ, භාග්‍යතුන් වහන්සේ අපිට පුදන්නට පූජනීය වස්තුවක් දෙන්න කියලා. සිල්පා පිළිගවන්න. බුදුහාමුදුරු ඒ අවස්ථාව තුරදී නාගයන්ට වන්දනා කරන්න
කැලණි ගඟේ ගම් පතුලේ සිරිපා පිහිටවුව කියන සඳහනක් වෙනවා. එහෙම සඳහනක් වෙනවා. ඒ නාගයින්ට වන්දනා කරනවා. දැන් පහුගිය කාලේ ওই නාග ලෝකේ සම්බන්ධය ඇත්තරම මේ පහු දැන් සති දෙක තුනකට කලින් මේ සිදුවීම වෙන්නේ. මේ සිදුවීම වෙන්නේ. ඉතින් ඒකෙන් එක පැත්තකින් බලන නාග ලෝකයේ හැල්ලුවට ලක් වුණාද කියලාත් මට හිතෙනවා ඒලා. ඒ කියන්නේ සමහර වෙලාවට වෙන්න පුළුවන්. නොවෙන්න පුළුවන්. සමහර වෙලාවට මට ඒ කියන්නේ මම පුද්ගලිකව කියනවා නම් ඍජුවම කියනවා නම් මේක මට විශ්වාස කරන්න අපහසුයි. හැබැයි මම එහෙම කියන්නේ නැහැ කියලා කියන්නේ නැහැ. මොකද මම ස්ථිර වශයෙන් දැක්කේ නැහැනේ. ඊගාව කාරණාව නාග ලෝකය ගැන දැන් අපි කතා කරන්නේ. හැම අවස්ථාවකදීම නාග ලෝකේ නා රජවරු ඇවිල්ලා කැලණි විහිර වන්දනා කරනවා. ඒ එන්නේ මිනිස් ස්වරූපයෙන්. ඒ නාගයින්ට පුළුවන් හැකියාවක් තියෙනවා මිනිස් කාය ද මවාගෙන ඉන්න. මොකද ඒ නාග ලෝකේ කියන්නේ දිව්‍යමය ශරීරෙ තියෙන නාග ලෝකයක්. ඒ එතනින් පැහැදිලි වෙනවනේ නාග ලෝකයක. දිව්‍ය නාග. ඒ කියන්නේ ඒක නාග වර්ගෙ ඉන්නවනේ. නාග වර්ගෙ ඉන්න පැහැදිලිවම. ඔයා එක එක්තරා සූත්‍ර දේශනා වලදී බුදුරජාන් වහන්සේ සර්ප විශේෂ සර්පයන් පිළිබඳ සඳහන් කරලා තියෙනවා. මේ දේශනා තුලදී අපි දකිනවා බුදුහාඳුර කියන දේශනාවකදී මට මතකයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා සමහර සර්පෙන් ඉන්නවා සර්ප විශේෂ සර්පෙන් ඉන්නවා කාපු ගාම වීස් මේ ශරීරය කුඩු වෙලා වීසිලා යනවා. ඊතරම් උසයි. සමහර සර්පය කාපුවම මේ ශරීරය ගල් වෙනවා වගේ, දරදඬු වෙනවා වගේ. ඊතරම් මැරෙනවා. මරණයටපත් වෙනවා. අනික බුදුහාමුදුරන්ගේ කියන්නේ ප්‍රඥාව අසීමිතයිනේ. මහේශායි. උන් දැන් අපේ මිනිස්සු ඇත්තටම දකින්න දේම පිළිගන්නහද? දකින්න දේම පිළිගන්නහද? ඒකයි ප්‍රශ්න. හැබැයි මතක තියාගන්න. පේන දේට වඩා නොපේන දේවල් නොපෙන දේවල් ගමුද? මොකද ඒක ඉදිමයි වෙන්නේ. නොපෙන දැන් අපි කියමු ගිනි කුලිය අරගෙන වේගෙන් කරකවනවනේ. කුංචි කෙකුට පේන මොකක් වගේද? කුංචි ලක්කුව. ගිනි බලල්ලක් නේ. හැබැයි ඇත්තරම තියෙන ගිනි ගුලියද ගිනි බලල්ලද? ඇත්තරම තියෙන ගිනි ගුලියද ඒ කරගෙන දෙන බලල්ල වගේ. බලල්ල වගේ තියෙන. ඒ වගේ අපිට පේන දේව ඇත්ත වශයෙන් පිළිගන්න බෑ. බුදුහාමුදුරන්ගේ ප්‍රඥාව එක බලනකොට බුදුහාමුදුර එක්තරා දේශනාවල සඳහන් කරලා තියෙනවා මේ සත්ව විශ්ය ගත්තොත් එහෙම මේ මහා සාගරයේ ඇසුරු කොටගෙන වාසය කරන සත්ව ප්‍රමාණය විශ්ය අප්‍රමාණයි කියනවා. තව කොච්චරද ඉන්නේ බලන්නකෝ වැඩි ඕනේ දවසකට කොච්චර මාළු ප්‍රමාණය මරනවද කියලා මේ සත්ව ලෝකේනේ. තව කාරණාවක් ඔය දැන් ඒ කාරණා තුලදී පැහැදිලි වෙන්නේ සත්ත්ව විශ්ය අතින්තේ නාග ලෝකයේ කෙනෙක්ගේ තරම් කියනවා. බුදුහාමුදුරු එහෙම පැහැදිලිව නිශ්චිතවම කියලා තියෙනවා. ඔය දේවදූත සූත්‍රයේදී දේවදූත සූත්‍රයේදී අසාමි මාගේ භාග්‍යතුන් වහන්සේ කියනවානේ මහණෙනි මම මේ දේවල් කියන්නේ මම ඇස් දෙකෙන් දැකලා කියනවානේ. මාගේ භාග්‍යතුන් වහන්සේ එහෙම කියනවා. ඉතින් එහෙම කියන අපේ භාග්‍යතුන් වහන්සේ අපිට පිළිගන්න බැරි නම් ඇත්තරම අපි අවසන්. ඇත්තරම හැසැප්පිය අවසන්. මට කිසිඳු සැකයක් නැහැ මේ ලක්. ස්ථිර වශයෙන් තියෙනවා. හැබැයි ඔය සිදුවීම නම් ඔය සිදුවීම විශ්වාස කරන්න. මොකද එයා කොච්චර ගුප්ත සිදුවීම් සිදු කළා කිව්වත් අදට ලංකාවේ වැඩ වාසය කරනවානේ ඇත්තරම සීලවන්ත ගුණවන්ත පෙරව ඇත්තරම වැඩ වාසය කරනවා. ඉහියේ කුඩ දාතුන් වහන්සේ නමක් ලැබලා දෙයි. මට විශ්වාස කරන්න බෑ ඒ කාරණා. එහෙමනම් ඉතින් ඇත්තටම වර්තමානයේ තුල ඉර්ධි පාණ්ඩ කුල රහතන් වහන්සේලා වැඩ ඉන්නව ලංකාවේ. මග්ගඵලලාභීන් ඉන්නවා. අපි ස්ථිර වශයෙන් නොකියුවට ධර්මය තුනක්. උන්වහන්සේලා ප්‍රසිද්ධියට ඉන්නේ නෑ. එහෙනම් උන්වහන්සේලා මොකද වඩම් මම කියන්නේ මොකද නාග ඒ නාග ලෝකයේ කියන එක ගැන කතා කරොත් එහෙමයි ෂේ. එතන ඉන්නේ දිව්‍යම නාගයෝ. ඉර්ධිවල සම්බන්ධ. තව ඇත්තටම සයින්ස් දැන් අර තව ප්‍රශ්නයක් වුණා ඉතින්. අර දැන් සාමාන්‍ය මම තාම තියන්නේ ඉර්ධි නාගේ. අනිවාර්යයෙන්ම නා රජ කෙනෙක් කියන්නේ සාමාන්‍ය ඉර්ධි තියෙනවා. ඒ වගේම තමයි
අර නා රජ ඒ කොහොමද නා රජ කෙනෙක්ව කොහොමද අර වගේ ප්ලාස්ටික් බෝතලයකට දැම්මේ? ඒක මට නිකන් හාස්‍යයි. මං මයිෂයි මගේ සිදුවීම් පොඩක් දැස බැලුවා. ඒක අර එක තොටියේ කියනවා විශාල නාගයෙක් ආවේ. එයා උඩා වෙලා බෝතලයට ගියා කියලා එහෙම කතාවක් කියනවා. සමාජෙ වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. මොකද අපි දැක්කේ නෑනේ. ස්ථිර වශයෙන්ම කියන්න බෑ. හැබැයි තින් එහෙම කොටු වෙන්නේ යා විද? ඒ තමයි ප්‍රශ්නේ. හැබැයි මෙහෙම ප්‍රශ්නයක්ත් තියෙනවා. දැන් අපි දකින්නවානේ දැන් රුවන්වැලි මහා සෑයට ධාතුන් වහන්සේලා නාගලෝකෙන් වඩම්මන්නේ කවුද? සෝනුත්තර මහරහතන් වහන්සේනේ. සෝනුත්තර මහරහතන් වහන්සේ. උන්වහන්සේ නාගලෝකෙන් ධාතුන් වහන්සේලා වඩම්මනකොට වේගින් එන වාසුදත්ත තමයි බාර දීලා තිබුණේ. කවුද? මහා මේ අපේ ජයසේන මහා නාගරාජය. ඒක ආරක්ෂා කරන්නේ. වේගින් එන අපිට මහා මෙමුණාම ඇවිල විලාප දුන්නා කියන්නේ. ඒ තරම් ශ්‍රද්ධාවෙන් යාලා මේ කටයුතු කරන්නේ. ඒ ඒ නාගලෝකයේ ගැන විග්‍රහ කරන්න කිව්වොත් එහෙම ඇත්තටම ගොඩාක් කාරණා තියෙනවා. දැන් උදාහරණ විදිහට ගත්තොත් එහම අපිට පෙන්වා දෙන්න පුළුවන් මහේචයි. අපේ ශ්‍රීමා බෝහාමුදුර වඩම්මන ලංකාවේ. අපි අදට කියනවානේ අපේ මිනිස්සු බෝහාමුදුර ගාවට ගිහිල්ලා දම්සෝ නිරිඳුන් පුදලද පුදකල බෝධිය සංගමි තෙරණිය ගෙන වැඩි බෝධිය නාලව සතියක් වැඩහිඳි බෝධිය කියන මේ ආකාරයට කියනවා. නාලව සතියක් වැඩ දැන් පූජා මේ ඔබ තියෙන්නේ බෝධි වංශයේ දුමින්දාගම කතා බෝධිය. නාග ලෝකේ දැන් ඒ සිදුවීම් ගැන කතා කරනකොට ශ්‍රී මහ බෝධිය වඩම්මවාගෙන එනකොට සයුර මැදින් පේනවා. නාග ලෝකේ දැන් සයුර මැද නාගීන්ගේ භවන තියෙන්නේ. පේනවා වඩම්මන විශාල නාගින් සාගරය මැදින් මතුණා කියන සීමබෝධිය වඩම්මන. එයාලා හරි ආසයි පින්දාම් කරන්න. ඇයි? එයාලට පේනවා දුක කියන එක. එයාලා බලන්නේ කොහොම හරි සසරින් ඈතර වෙන්න. ඒ ඈතර වෙන්න ඕන නිසා එයාලා පින්දාම් කරනවා. පින්දාම් කරගන්න. ඒ හින්දා ඒ අතර මිත්‍යා දෘෂ්ටික නාගයෙක් ඉන්නවා. අතර පැහැදිලිවම ඉන්නවා මිත්‍යා දෘෂ්ටික නාගයෙක්. සම්මිය දෘෂ්ටික නාගින් කරන්නේ පින්දහම් කරගෙන යන හදන. ඒ නිසා දැන් අපි සමහර ජන ප්‍රවාදවල අපි අහලා තියෙනවා මහේශායේ එක පුරා ස්ථාන පුරාවස් තියෙන තැන් බහුතරයක් තැන් ආරක්ෂා කරන්නේ නාගයෝ ඉන්නවා කියලා. මම එහෙම අහලා තියෙනවා. මම එහෙම දන්නා තැනුත් තියෙනවා. ඒ කියන්නේ නාගයින්ම මේ ආරක්ෂා කරනවා. ඒ වගේ බුදුරජාණන් වහන්සේට කොහොම සදහැසිතින් නාගරාජින් අතරම ශ්‍රද්ධාවන්. ඉතින් අර සීමා බෝධිය වඩම්මන කොටම මහේශායේ සීමා බෝධිය වඩම්මන වේලාවේදී විශාල නාගින් මහා සාගරය මැද මතුණා කියලා. ඒ වෙලාවේ සංගමිත්තා අපේ තෙරණින් වහන්සේ මහරහත් තෙරණින් වහන්සේ ගුරුළු වේශයක් මවාගෙන එල මේ දමණය කරා කියන්නේ. ඔය එක සිදුවීමක්. ඌ වගේ නාග ලෝකේ ගැන විස්තර අප්‍රමාණව තියෙනවා. නාග ලෝකයක් තියෙනවා. හැබැයි මේ කියන්නේ මේ අය කියන්නේ මට අර ඒක විශ්වාස කරන්න බැරි ආ නාග ගෝත්‍රයයි නාග ලෝකයයි පටලෝගන තියෙන කතාව වෙන මහේශේ. ඇත්තරම නාග ලෝකය කියන්නේ වෙනම නාග ලෝකයක්. නාග ගෝත්‍රය කියන්නේ ශ්‍රී ලංකාවේ හිටපු එක්තරා ගෝත්‍රයක්. ඒ කියන්නේ මිනිස්සු උදාහරණයක් විදියට දැන් කියනවා සිංහල, මුස්ලිම්, දෙමළ කියලා. එතකොට බර්ග ඔය විදියට ජාතීන් ඉන්නවනේ. ඒක. ඒ වගේ අරක එක්තරා ජාතියක්. කණ්ඩායමක්. එක පිරිසක්. එක ගෝත්‍රයක්. එක දෙයක් අදහන පිරිසක්. බෞද්ධය බුදුදහම අදහනවා වගේ. එයාලා නාගින් අදහුවා. නාගින් අදහන්න ගත්තා. ඒ සිදුවීම නිසා අතරම ඒක පිළිකාවට දින එතන තමයි. ඒක වැඩිය නාග භවනට ගියා කිව්වා. නාග බවට ඒක ඉතින් ඇත්තටම යන්න පුළුවන්ද බැරිද කියන කාරණා නෙමෙයි. හැබැයි හිර්දි වඩාගෙන තියෙනවනම් යන්න පුළුවන්කම තියෙනවා, හැකියාව තියෙනවා. එහෙනම් යන්න පුළුවන් නාග ලෝකයට, නාග භවන්ට යන්න පුළුවන් ඍද්ධිමත් චරිතයකට සාමාන්‍ය පුද්ගලයෙකුට යන්න බෑ. ඒ නිසා මේ කාරණා ඉතින් මම ප්‍රතික්ෂේප කරන්න යන්නෙත් නෑ. සත්‍යයයි කියන්න යන්නෙත් නෑ. මොකද හැබැයි ඔයා අහන්නේ, ඔබතුම අහන්නේ වගේ, මහේශායි අහන්නේ වගේ නාග ලෝකයක් තියෙනවා. ඇත්තම මේ
සමාජාල එබඩවල ඇති විච්චේ වචනත් එක ඇතරගෙනන ඒ වහන්සේ මනාව පැහැදිලි කරලා දුන්නා. ඒක ඇතරම නාරුවක තියෙනවද ඒ පිළිබඳ තව නා රජවරු ගැන ඒවගේ මගේ ගෝත්‍ර ඒ නාග ගෝත්‍ර ගැන ඇතරම අපිට තිවිච්චේ ගැටරුව අපිට වහන්සේ නිරාකරණය කරලා දුන්නා. ඇතරම මෙතෙක් අපි ධර්මය සාකච්ඡා කරලා අනභාගත්තා වූ ඒ කුසල මේ වහන්සේලා ඉතින් අනුමෝදන් කරනවා. මම මේකට ප්‍රාර්ථනා කරනවා සාදුනුමෝදන්. විශේෂයෙන්ම කියන්න ඕනේ මහේශායේ ඔබතුමා මේ කාර්ය කරගෙන යන්නේ තාමත් සත්භාවයෙන් කටයුත්ත මට ආරාධනා කරනවා ස්වාමීන් වහන්සේ මේ කටයුත්ත අපි කරන්න ඕනේ මොකද්ද මේ වින්දි කියලා. ඒකත් මේ වැදගත් භාවයේ මහේශායේ බුදුහාමුදුරුවෝ මෙහෙම දෙයක් කියපු එක නෙමෙයි ආශ්චර්යය. තර මාස්ටරේ මොයි වාදිකුණාට පුත්‍ර ප්‍රඥාන්තේ নমস্কার වේවා සාදු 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 කියලා ඒ වගේ මම ප්‍රාර්ථනා කරනවා ඔබතුමාගේ ඒ එතකොට YouTube channel එක වගේම ඔබගේ එතකොට මේ ස්ටුඩියෝ කටයුතු ඉස්සල සාර්ථක වෙන්න රත්නත්‍රේ පීඨ ආශිර්වාදේ විශේෂයෙන්ම ජයසේන නාගරාජයා ඇතුළු කොටක ඒ නාගීන්ගේ ආශිර්වාදේ ඒ වගේම දෙවියන්ගේ ආශිර්වාදේ ඔබට ලැබිලා ඔබේ කටයුතු සාර්ථක වේවා. ඇත්තටම මෙම අවස්ථාවට සම්බන්ධ වූ අප වැලිගපල විරසේකර මුදලින්දාරාමේ විහාරවාසී වැලිගපල පියරතන ස්වාමීන් වහන්සේට පාද නමස්කාර පූර්වකව මම ස්තුතිවන්ත වෙන අතර නැවතත් මෙවැනිම වැඩසටහනකින් ඔබ හමුවනතුරු ඔබට ආයුබෝවන්.